ඔන්න අද travel with Thiru YouTube channel එකට බව්වන්ට ආදරය කරන ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. ඇත්තටම මට මේ වීඩියෝ එක සහ ෆොටෝස් මට එවලා තිබ්බේ මේ බව් පැංචන්ට ආදරණීය ගෙවල් හොයලා දෙන්න කියලා. මේ බව් පැංචෝ ඉන්නේ බණ්ඩාරගම. මම මේ දාලා තියෙන විස්තරයට ඔයාලට බව් පැංචෝ ඕනනම් කෝල් එකක් දීලා කතා කරලා හෝ ගිහින් හෝ ගෙනත් හෝ ගන්න පුළුවන්. හැබැයි කලුතර පානදුර හොරණ ඒ යවට මේ බව් පැංචන්ගේ අයිතිකාරයාට ගෙනත් දෙන්න පුළුවන් කියලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් නම් මේ පැංචන්ට ආදරණීය නිවහනක් දෙන්න. ඒක ලොකු පිනක්. නම්බර එක තියෙනවා. පුළුවන් නම් කෝල් එකක් දෙන්න.